හැමෝම පිළිගන්නවා මගේ channel එකට. අද මම ඔයාලට කතා කරන්න ගෙනාවේ කොහොමද මේ ලෝ PC එකට Windows 11 install කරගන්න කියලා. install කරගන්න setup එක කොහොමද හදාගන්න කියලා. ඔයාලා තවත් Windows 11 install කරගන්න බැරුව ඔයාගේ PC එකට system requirements මදි හින්දා ඉන්නවා ඇති. ඒ කියන්නේ 4GB RAM TPM වගේ එයාලා ඉල්ලන requirements මදි හින්දා ඔයාගේ PC එකට install කරන්න බැරුව ඇති. මේ කිසි දෙයක් ඕනේ නැතුව ඔයාගේ PC එකේ දැනටවත් Windows 10 හොඳට run වෙනවා නම් විතරක් පුළුවන් මේක Windows 11 වලට update කරන්න. මේ Windows 10 වල තියෙන requirements වලින්ම පුළුවන් ඔයාලට Windows 11 වලට update කරන්න. අපි බලමු කොහොමද මේකට setup එක හදාගන්නේ කියලා. ඔයාලට ඉස්සෙල්ලාම ඕනේ මේකට Power ISO කියන software එක. ඒ වගේම ඔයාලට ඕනේ Windows 11 සහ 10 කියන setup දෙකම ඕනේ. මම දැන් Windows 11 සහ 10 දෙකම download කරගෙන තියෙන්නේ. මම ඔයාලට කියන්නම් කොහොමද මේක download කරගන්නේ කියලා. ඔයාලට Google ගිහිල්ලා Google search කරගන්න පුළුවන් Windows 11 download කියලා. එතකොට Microsoft එකෙන්ම ඔයාලා download කරගන්න පුළුවන් මේක. මම ඊට ඉස්සෙල්ලා ඔයාලට පෙන්නන්න මගේ Windows 11 install කරලා තියෙන PC එකට කොහොමද system requirements තියෙන්නේ කියලා. මගේ PC එකේ RAM එක 3GB ඔයාලට පේන්න තියෙනවා. ඒගොල්ලෝ ඉල්ලන විදිහට නම් 4GB තියෙන්න ඕනේ Windows 11 install කරන්න. මම දැන් 3GB තියෙනකොටම install කරලා තියෙනවා. හරි දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ Power ISO කියන software එක download කරගන්න කියලා. ඔයාගේ මොකක් හරි browser එකක් open කරගෙන search කරගන්න Power ISO download කියලා. එතකොට ඉස්සෙල්ලාම හරි ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම වැටලා තියෙනවා Power ISO download කියලා මේ විදිහට. ඒක open කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාගේ 32 bit නම් 32 bit එකෙන් download කරගන්න පුළුවන්. 64 bit නම් 64 bit එකෙන් download කරගන්න පුළුවන්. මම දැන් 64 bit එකෙන් download කරගන්නවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද Windows 11 download කරගන්න කියලා. මෙතන ඔයාලට Windows 11 කියලා තෝරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන download කියන බටන් එක ක්ලික් කරපුවාම මෙතන ඔයාගේ language එක තෝරගන්න එනවා. ඔයා language එක තෝරලා දෙන්න. English කියලා. ඊට පස්සේ මෙතන 64 bit එකෙන් තමයි download කරගන්න ඉන්නේ. ඒක ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක download කරගන්න පුළුවන්. GB 5 ගණන් තමයි වෙන්නේ. මම ඔයාලට දැන් පෙන්නන්න Windows 10 download කරගන්න කොහොමද කියලා. Windows 10 download කියලා ඉස්සෙල්ලා විදිහටම search කරගන්න. ඊට පස්සේ මේ විදිහට Microsoft එකෙන් ඔයාලට Windows 10 download කරගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් download tool නම් කියලා එකක් තියෙනවා. එතනින් download කරගන්න පුළුවන් එතනින්.
එතනින් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඩවුන්ලෝඩ් ටූල් කියලා තමයි ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් වෙන්නේ. ඊට පස්සේ මම පෙන්නන්නට එන්නේ කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඒ ඩවුන්ලෝඩ් ටූල් කියන එක ඔයා ඕපන් කරගන්න. මේව තමයි ඒක ඕපන් වෙන්නේ. මේක ටිකක් වෙලා යන හින්දා මම වීඩියෝ ස්පීඩ් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන පහළ තියෙන තැනින් දැන් එතකොට තමයි ඔයාලට ෆයිල් එකක් විදිහට මේක ඩවුන්ලෝඩ් වෙන්නේ. මෙතන මේ විදිහටම ඉංග්‍රීසි කියලා තෝරලා Windows 10 කියලා තෝරලා දෙන්න. දැන් ඉන්ස්ටෝල් වෙනවා මේක උටම. මම දැන් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තු Windows 11 එකයි 10 එකයි මේ එක ෆෝල්ඩර් එකකට දාලා තියෙනවා. දැන් ඔයාලට තියෙන්නේ මේ Windows 11 කියන එක එක්ස්ට්‍රැක්ට් කරගන්න. මේ එක්ස්ට්‍රැක්ට් එක ටිකක් වෙලා යන මම ස්පීඩ් කරලා පෙන්නන්නම්. ඊට පස්සේ ඔයා මේක එක්ස්ට්‍රැක්ට් වෙච්ච ෆයිල් එක ඕපන් කරගන්න. ඕපන් කරලා මෙතන source කියලා ෆයිල් එකක් තියෙනවා. ඒක ඇතුළට ඔයාලට ගියාට පස්සේ පහලින් බලා ගන්න පුළුවන් install vim කියලා ෆයිල් එකක්. ඒක ටිකක් 4GB විතර සයිස් එකක් තියෙන ෆයිල් එකක්. ඒකින්ද ඔයාලට වහ ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ ෆයිල් එක තමයි. ඒක ඔයා copy කරගන්න. copy කරලා මේක කට් කරලා දාලා දැන් ඔයාගේ Windows 10 ෆයිල් එක power ISO එකෙන් තමයි ඕපන් කරගන්න ඕනේ. මේ විදිහට power ISO එකෙන් ඕපන් කරගෙන ඒකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් source කියලා ෆයිල් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා ඉස්සෙල්ලා වගේම vim කියන ෆයිල් එක හොයාගන්න install.vim කියන ෆයිල් එක. ඊට පස්සේ ඒක ඔයා delete කරලා දාන්න. delete කරලා ඔයා ඉස්සෙල්ලා copy කරගත්තු Windows 11 එකේ install vim කියන ෆයිල් එක මේකට paste කරගන්න. paste කරලා මේක save කරගන්නවා. මෙතනින් ඔයාලට save කරගන්න පුළුවන්. මේ save වෙන ටිකක් වෙලා යන ඉඳන් මම skip කරලා පෙන්නනවා. මේ Windows 10 කියලා තියෙන ෆයිල් එක දැන් Windows 11 setup එකක් විදිහට තමයි දැන් convert වෙලා තියෙන්නේ. දැන් ඔයාලට මේක PC එකට install කරොත් බලා ගන්න පුළුවන් මේකෙන් install වෙන්නේ Windows 11. මේක ඔයාලට ඕනනම් rename කරගන්න පුළුවන් Windows 11 කියලා. ඔයාලට මම පෙන්නන්න දැන් කොහොමද මේක boot කරගන්න කියලා pen එකකට. මේක open කරගන්න මේ විදිහට power ISO එකෙන්ම open කරගත්තට පස්සේ මෙතන tool කියන තැනින් create bootable USB drive කියන තැනින් දෙන්න. ඊට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් ඔයාගේ අර Windows 10 කියලා ඉස්සෙල්ලා දැන් convert වෙච්ච ෆයිල් එක ඔයාගෙන මෙතන ලොකේෂන් එක තෝරගන්න. මම desktop එකේ තමයි ඒක දාලා තිබ්බේ.
මේක ලොකේෂන් එක තෝරගන්න. මෙතනින් ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක තෝරලා දෙන්න. ඔන්න මම පෙන් ඩ්‍රයිව් එක තෝරලා දුන්නා. ඊට පස්සේ ඔයා මෙතන ස්ටාර්ට් කියන බටන් එක ක්ලික්. ඊට පස්සේ ඔයාගේ පෙන් එකට බූට් වෙන්නේ අපි හදාගත්තු Windows 11 ෆයිල් එක. මේක ඕනම මේ Windows 10 රන් කරන PC එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. සිස්ටම් මුකුත් බලපාන්නේ නැහැ. මාත් මේ විදිහට තමයි මගේ PC එකට ඉන්ස්ටෝල් කරගත්තේ. ඔයාලට මේක 10 එක විදිහටම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. නමුත් ඉන්ස්ටෝල් වෙන්නේ Windows 11. ඔයාලට YouTube එක ඕන තරම් මේ Windows 10 ඉන්ස්ටෝල් කරන වීඩියෝ බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳ නම් යටින් කමෙන්ට් එකක් දාලා යන්න. මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝස් දිගටම බලන්න පුළුවන්. අද මම ඔයාලට ගෙනාවේ Windows 11 setup එකක් හදාගන්න විදිය. කියන්නේ low PC එකට මේක 100%ම වැඩ කරන ක්‍රමයක්. ඔයාලත් කරලා බලන්න. ඔයාලගේ PC වලටත් Windows 11 ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වුණා නම් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මගේ channel එකට like එකක් දාන්න. subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ඔයාගේ phone එකට ගෙන්න ගන්න පුළුවන්. තවත් දවසක හමු වෙමු. ස්තුතියි.